හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට කියන්නේ කොහොමද මේ වගේ 3D first person control එකක් හදාගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ පල්ලෙහාට description එකේ link එකක් තියෙනවා. එකකින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ Discord group එකට join වෙලා මගෙන් ඕන ප්‍රශ්නයක් අහන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි. දැන් මුලින්ම අපි කරගන්න ඕනේ අපි scene එකක් හදාගන්න ඕනේ අපේ player ට. මම හදාගන්නවා scene එකක්. ඊට පස්සේ මගේ root node එක හැටියට මම දෙනවා character body එක. ඔයාලට පුළුවන් මෙතන ක්ලික් කරලා මේ change type කියන එක ක්ලික් කරලා ඔයාලගේ root node එක වෙන එකකට change කරගන්න. ඊට පස්සේ මම add කරගන්නවා collision එකක්. collision shape 3D එකක් add කරගන්නවා. ඊට පස්සේ මම මේකට දෙනවා තව ඔයාලට කැමති නම් shape එකක් දෙන්න පුළුවන්. මම shape එකක් දෙන්න එක්කෝ. ඊට පස්සේ මම මේ scene එක save කරගන්නවා character හැටියට. මම ඊට පස්සේ මේකට add කරගන්නවා තව node 3D එකකුත්. ඊට පස්සේ මම මේක rename කරගන්නවා head කියලා. ඊට පස්සේ මම තව add කරගන්නවා camera 3D කියලා කැමරාවක් add කරගන්නවා. ඊට පස්සේ මම head කියන එක ක්ලික් කරලා මම ඒක උඩට ගේනවා මෙහෙම. දැන් අපිට පුළුවන් අපි game scene එකට අපේ player add කරගන්න. play scene එක එහෙම නැත්නම් character scene එක add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක හරියට හදාගන්නවා. හදාගෙන ඉවර වෙලා මම දැන් මේකට add කරගන්නවා script එක. පඩින් මම මේක නම check කරගන්නවා. ඊට පස්සේ මම මේකට add කරගන්නවා script එක. දැන් ඔයගලන්ට පුළුවන් මෙතන template කියන තැන click කරලා character body 3D basic movement කියන එක දෙන්න. ඊළඟ create කරගන්න ඔයගලගේ script එක. create කරගෙන ඉවර වෙලා අපි දැන් basic movement එකක් මේකේ තියෙනවා. අපි දැන් input එක add කරගන්නයි හදන්නේ. මම යනවා දැන් project වල project settings වලට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන general එකට තමයි ඔයගොල්ලෝ ඉන්නේ දැන්. ඔයගලන්ට පුළුවන් input map එකට එන්න. input map එකට ඇවිල්ලා ඔයගලන්ට පුළුවන් මෙතන search bar add new action කියන තැන click කරලා ඔයගොල්ලෝ new action ටික දෙන්න. මම add කරගන්නවා left right ඊට පස්සේ up down කියන action ටික. ඊට පස්සේ මම තව add කරගන්නවා jump කියලා action එක. ඊට පස්සේ මම left එකේ plus මෙතන plus එක click කරලා මම දෙනවා left එකට K එක right එකට D එක W down එකට S ඒ වගේම jump එකට space එක. මම ඊට පස්සේ මෙතන අපේ input map වල දීපු විදිහටම නම් වෙනස් කරගන්න. ඊට මම මෙතන input action press UI accept කියන තැනට මම දෙනවා jump කියලා. ඒක තමයි අපේ jump එක. ඊට පස්සේ අපි දැන් add කරන්න හදන්නේ ඔයගලන්ට මොනවා ප්ලේ කරලා බලන්න පුළුවන් දැන් මොකද අතන වෙන්නේ කියලා. හරි. දැන් අපි game එකේ තමයි ඉන්නේ. දැන් අපි game එකේ තමයි ඉන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපිට ඉස්සරහට පස්සට ඒ වගේම දෙපැත්තට යන්න පුළුවන්. එනකොට අපිට mouse එකකින් කිසිම තැනක් බලන්න හිම කරන්න බෑ mouse එකකින්. අපි දැන් හදාගමු ඒක. අපි මුලින්ම කරන්න ඕන අපේ head එකයි control එක ඔබලා කැමරාවේ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ drag and drop කරනවා අපි control එක ක්ලික් කරගෙන නේද? එතකොට පුළුවන් මෙහෙම drop කරගන්න මේ විදිහට. නැත්නම් ඔයගොල්ලෝ නිකන් drop කරොත් වෙන්නේ මේ වගේ තමයි. control එක ඔබාගෙන drop කරන්න. ඊට පස්සේ මම මෙතන කැමරාවේ අපේ නම දෙනවා script එක ඇතුලේදී කැමරා කියලා. ඉතින් ඉවර වෙලා අපිට දැන් function එකක් හදාගන්න වෙනවා. මම දෙනවා input ඊට පස්සේ if event එකක් වෙනවා නම් ඒ event එක mouse input.mouse motion ද කියලා බලන්න. ඒ කියන්නේ mouse එකකින් mouse එකේ motion එකක් වෙනවද කියලා තමයි අපි මේකෙන් අත්‍තරම check කරන්නේ. check කරලා mouse motion එකක් නම් වෙන්නේ අපි කරන්නේ අපේ mouse position එකට අනුව අපේ head එක move කරන එක තමයි මෙතනදී කරන්නේ. මේක කරන්න අපි මේ code එක පාවිච්චි කරන්න පුළුවන්. මේ code එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ code එක පාවිච්චි කරාට වැඩක් නැහැ. ඔයගොල්ලන්ට අපිට දැන් error එකක් එනවා. මොකද අපි sensitivity කියන එක add කරගත්තේ නැහැ variable එක හැටියට. මම දැන් හදාගන්නවා variable එක sensitivity කියලා. මම මේකට දෙනවා 0.0.04ක් කියලා. හරි. දැන් අපිට එහා මෙහා බලන්න පුළුවන්. ඒ වුණාට අපි play හැරෙන්නේ නැහැ මේ පැත්තට. ඇත්තටම අපි කැමරාව විතරයි හැරෙන්නේ. අපි play එකවත් හරවන්න ඕනේ. මම දෙනවා head.transform.basis
කරනවා. ඔයාලට මේ ඩිරෙක්ෂන් කියන තැන මෙන්න මේ කැලේ දෙන්න පුළුවන්. එතකොට අපේ ප්ලේයර් සම්පූර්ණයෙන්ම හැරෙනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ mouse motion එකට අනුව අපි හැරෙනවා, ප්ලේයර්ත් හැරෙනවා. ඒ වුණාට අපේ mouse එක මේ මෙතන window එකකින් එළියට යනවා. අපි ඒක නතර කරගන්න අපිට පුළුවන් ready function එකක් හදලා හදා ගන්නවා ready function එකක්. ඒක ඇතුළේ දෙනවා input dot mouse mode සමානයි input dot mouse mode capture කියන එක දෙනවා. දැන් අපිට play කරගෙන බලන්න පුළුවන් මොකද්ද වෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා අපි සම්පූර්ණම මේක හදාගෙන ඉවරට අපි jump එකේ වගේම input එක තියෙනවා. අපිට එහා මෙහා බලන්න පුළුවන්. window එකෙන් එළියට mouse එක යන්නේ නැහැ. මේක තමයි ඉතින් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් තියෙන්නේ. ඔයගලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා තියෙන description එකේ තියෙන link එකකින් ඇවිල්ලා මගේ Discord එකට ඇවිල්ලා ඔයගලන්ට පුළුවන් ඕන ප්‍රශ්න මගෙන් අහන්න. එහෙනම් ඉතින් next වීඩියෝ එකකින් හම්බෙමු. අපි ගියා.